ඊයේ මේ පාරිභෝගික අයිතීන් සුරකීමේ සංගමයක සභාපතිවරයාද ලොකු මාත්‍යා කියලා දින ඔබතුමා වහාම මේ කමිටුවෙන් ඉවත් කරන්න කියලා ඔබතුමා මේ ගේම් නිවසක් අලුත් වෙලියා කළ දුන්න කියලා මේ LDL එක. මෙහෙමයි පළමුවෙන්ම කියන්න ඕනේ මගේ කිසිම පෞද්ගලික නිවසක් LTL එකෙන් අලුත් වැඩියා කරලා නැහැ. සිදුවෙච්ච දේ තමයි 2010 දී මම රජයට ඒ නිල නිවසට ගිය අවස්ථාවේදී මම විදුලි බලහා බලශක්ති ඇමතිවරයා හැටියට ඒ නිවසේ තිබිච්ච අඩුපාඩුකම් අදාළ අමාත්‍යාංශයේ ලේකම්තුමා ඇතුළු පිරිස කොන්ත්‍රාත්තුවක් ලබා දීලා පිළිසකර කරලා දුන්නා. මම යනකොට ඒකෙන් ගියා. එච්චර ඒක රජයට අයිති දේපලක් කරන එක. දැන් අද වුණත් අපේ නිල නිවාසවල ප්‍රශ්නයක් ඇති වුණාම ඒක රජයේ ආයතනයක් මගින් අමාත්‍යාංශ වලින් කොන්ත්‍රාත් ලබා දීලා කටයුතු කරනවා. වහලවල් වල ජලය කාන්දු වීම, වැසිකිලි වල ප්‍රශ්න මතුවුනහම ඒක තමයි ක්‍රමවේදය. ඒකට අපෙන් අය කරනවානේ කුලියක්. ඒ ගෙවල් වල ඉන්නවට. දැන් මගේ පෞද්ගලික කිසිම නිවසක් LTL එක හෝ වෙන කිසිම ආයතනයක් විසින් නඩත්තු කළ නැහැ. මම පට්ටපල් බොරු. ඇයි මේ පට්ටපල් බොරු කියන්නේ? ඇයි මේ අපේ චරිතඝාතනය කරන්න හදන්නේ? මේ ඉතා පැහැදිලි. මොකද 2015 දී අපි ආණ්ඩුවෙන් එළියට ඇවිල්ලා ඒ රජයේ විදුලි බල ශේෂ්ත්‍රයේ ගල්ලංගුරු ශේෂ්ත්‍රයේ අනිකුත් ශේෂ්ත්‍රවල තිබිච්ච බලගතු දූෂණ ක්‍රියාවලියක් රටට හෙළිදරව් කළා. අපේ ඒ හෙළිදරව් කිරීම රටේ දැනුගත් ජනතාව පිළිගත්තා. පිළිගත්ත නිසා තමයි කොළඹ, ගම්පහ ආදී නාගරික ප්‍රදේශවල මහින්ද රාජපක්ෂ මහත්තයා පැරදුනේ. ඒ වගේම පසුගිය නොවැම්බර් මාසයේ රාජ්‍ය බලය බලෙන් පැහැර ගැනීමට කුමන්ත්‍රණකාරී පිරිසක් ක්‍රියා කළා. ඒ අවස්ථාවේදීත් අපි බොහොම අදිෂ්ඨානයෙන් යුතුව කටයුතු කරලා ඒ කටයුත්ත පරාජය කළා. ඉතින් මේ රටේ මේ අධිපති මතවාද සකස් කරන ඇතැම් දේශපාලඥයෝ, ව්‍යාපාරිකයෝ, මාධ්‍ය ආයතන හිතන් ඉන්නවා මේ අපිව මඩ ගහලා මට්ටු කරන්න පුළුවන් කියලා. අපි ගින්නෙනුයි අයිස්සොල්නුයි දෙකෙන්ම බැටකාපු අය. ඒ වගේම අපි පහලින් මතුවෙච්ච පිරිසක් මේ ප්‍රභූ පන්තියෙන් උඩින් ආපු කට්ටියක් නෙවෙයි. ඒ නිසා අපිව ඒ ක්‍රමයට නවත්තන්න බැරි බව ඒගොල්ලන්ට මම දැනුම් දෙනවා. ඔය විවිධ ආයතන හදාගෙන වෙස්මූණු දාගෙන අර රිලා පණික්කියෝ නැටුවට මේ රටේ කවුරුත් දන්නවා මේ රටේ දූෂණය, වංචාව, විශේෂයෙන් විදුලි බල ශේෂ්ත්‍රයේ ඇතිවෙච්ච තත්ත්වයන් වෙනස් කරන්න කටයුතු කළේ මම කියන එක. මට රජයේ සහයෝගය දුන් හැම අවස්ථාවෙම, මුදල් අමාත්‍යාංශයේ සහයෝගය දුන් හැම අවස්ථාවෙම මම විදුලි බල මණ්ඩලයේ සාර්ථකව කළා තියෙනවා.